අපි අද මහන්නේ පීටර් පෑන් කොළ එක රවුන්ඩ් කලර් මෝස්ටර් එකට තමයි මේක මැච් වෙන්නේ. බලමු ඊළඟ කොහොමද අපි මේක කපාගන්නේ මහන්නේ කියලා. පීටර් පෑන් කොළ එක නිර්මාණය කරගන්නේ කොහොමද කියලා අපි බලමු. මෙන්න මේ විදිහට කර හැඩයකට රවුන්ඩ් කර හැඩයක් තමයි බොහෝ වෙලාවට අපි පාවිච්චි කරන්නේ. රෙදි කොටසක් මේ විදිහට. රෙදි කොටසක් අරගෙන යටින් තියන්න ඕන. තියලා ඉවර වෙලා ඉස්සෙල්ලම කර හැඩය ඇඳ ගන්න ඕන. මෙන්න මේ විදිහට. කර හැඩය ඇඳගෙන උරුහිස් රේඛාව අපිට පුළුවන් ලකුණු කරගන්න. ඊට පස්සේ අපිට රෙදි කොටස ඉවත් කරලා පීටර් පෑන් කොළ එක නිර්මාණය කරන්න පුළුවන්. අපි එතකොට ටේප් එක ආදාගෙන අඟල් 3ක් අපි ගමු මේ කොළ එක හදාගන්න. මෙතනින් අඟල් භාගයක් අඩු කරන්න ඕන උරහිස් ප්‍රමාණය. මේ තියෙන්නේ උරහිස් ප්‍රමාණයෙන් අඟල් භාගයක් අඩු කරලා අපි මෙන්න මේ විදිහට අරගෙන තියෙනවා. එතකොට මේ කොළ එකේ මැද කර මැදට එන කොටස මෙන්න මේ විදිහට ලයින් කරලා මෙතනින් පොඩි වක්‍රාකාර හැඩයක් දාලා කපා ගන්න. මෙතන මැහුම් වාසි භාගයක් කොහොමද තියෙනවා කරට මේ කොළ එක සවි වෙනකොට මේ ටිකටත් අපි වහන්න මැහුම් වාසි භාගයක් අඩු කරාට පස්සේ මේ කොළ එක ටිකක් අඩුවෙන් තමයි පේන්නේ. මොකද අපි ඒ ගත්ත ප්‍රමාණය අනුව මේක විවිධ ප්‍රමාණ වලට අපිට දාන්නත් පුළුවන්. මේ වගේ කොටස් දෙකක් ඕනි එක පැත්තකට. අපි බලමු කපා ගන්න විදිහ. මේ තියෙන අපි කපාගත්ත කොළ එක. මේක දැන් ලයිනින් කරගන්න ඕනි. ලයිනින් කොටස් දෙකක් කපා ගන්න ඕනි. අපි පීටර් පෑන් කොළ එක කපාගෙන අවසන් මෙන්න මේ විදිහට කොටස් තියෙන්න ඕන. වම සහ දකුණට ලයිනින් කොටස් එක ඔක්කොම කොටස් 4ක් තියෙන්න ඕන. එහෙමනම් අපි මේක මහන්නේ කොහොමද කියලා බලමු. මෙතන කොළ එකේ ලයිනින් කොටසත් එක්ක තියෙන්නේ අපි කරවටේ සහ උරහිසට වෙනකන් අපි මහ ගන්න ඕන. අඟල් කාලේ මැහුම් වාසියෙන් තමයි මම මේක පටන් ගන්නෙ. අනිත් කොටසත් ඒ විදිහටම මහ ගමු අපි. අපි මේ කොළයේ කොටස් දෙකම මහලා තියෙන්නේ. දැන් මේක කට් මාක්ස් දාලා අනිත් පැත්ත හලව ගන්න ඕන. අපි මේ කොළ එක අනිත් පැත්ත හරව ගමු. මෙන්න මේ විදිහට කට් මාක්ස් දාපු තැනින් මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ඔයා මේ කොළ එක හොඳින් අයන් කරගන්න. මේ කොළ එකේ අපි හොඳ පිට කන පිට ලකුණු කරලා තියෙනවා. මේ තියෙන අපි මහගත්ත කොළ එක අනිත් පැත්ත හරවලා මෙන්න මේ විදිහට පින් කරගන්න කරවටේ තියලා. මේ විදිහට පේෂන් කොටසක් කපා ගන්න. කපාගෙන ඉවර වෙලා මේ කොළ එක මත තියලා මෙන්න මේ ආකාරයට ඔයාලා මැෂින් කරගන්න ඕන. මෙතනදී ඔයා මැහුම් වාසි පාවිච්චි කරන්න ඕන අඟල් භාගයට. කරවටේ මැහුම් වාසි භාගයට මහගමු. අපි කරවටා මහලා අවසන්. දැන් අපිට තියෙන්නේ මෙතනත් පේෂන් එක වටේ කට් මාක්ස් දාලා අනිත් පැත්ත හරව ගන්නයි. මේ කට් මාක්ස් ටික පේෂන්ව වටා මහන්න ඕනි. මහලා තමයි අනිත් පැත්ත හරව ගන්න ඕනේ. අපි ඒකත් මේ විදිහට බලාගමු. දැන් අපි පේෂන් එක මේ විදිහට අනිත් පැත්තට හරවලා අපි බලමු කොළ එක කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙන්න මේ ආකාරයට තමයි මේ දින අපි මහගත්ත පීටර් පෑන් කොළ එක. ඔයාලත් මේ විදිහම ලස්සන කොළ එකක් මහලා ලස්සන බැඳුම් මහන්න. මේ වීඩියෝ එක බලලා ඔයාලා දැනුමක් ලබා ගත්තා නම් මේ වීඩියෝ එකට
ඒ වගේ මේ යාළුවොත් එක්ක දැනුම් බෙදා ගන්න ෂෙයා කරන්න. මේ වගේ තවත් වටිනා වීඩියෝ එකක් එක්ක එකතු වෙනතුරු ඔයාලට සුබ දවසක්.